ආයිබෝවන් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Sybare YouTube channel එකත් එක්ක. ඉතින් අද මගේ අතේ තියෙනවා Sony xperia XZ3 කියන ෆෝන් එක. අද මම කරන්නේ මෙන්න මේ ෆෝන් එකේ බැටරි ටෙස්ට් එකක්. ඉතින් මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙකුට නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ගොඩක් වැදගත් වෙනවා. ඒ හින්දා වීඩියෝ එක මුල ඉඳන් අන්තිම වෙනකම්ම බලන්න අමතක කරන්නත් එපා. එහෙනම් අපි යන් අද වීඩියෝ එකට. අපි එහෙනම් ඉස්සෙල්ලාම බලමු මේ ෆෝන් එකේ බැටරි හෙල්ත් එක කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ බැටරි හෙල්ත් එක චෙක් කරගන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මේකේ මම Wi-Fi on කරගන්නවා. මේකේ Wi-Fi on කරගෙන මම මේක පාවිච්චි කරලා බලනවා මේක මට කොච්චර වෙලාවක් Wi-Fi වලින් පාවිච්චි කරන්න පුළුවන්ද කියලා.
ඉතින් මේ ෆෝන් එකේ බැටරිය 150 වෙනකන් අඩු වෙන්න මට පැය 4යි විනාඩි 7ක් වගේ කාලයක් තමයි ගියේ. ඒ වගේම මේක 10%කට අඩු වෙනකන් මට පැය 8ක් වගේ කාලයක් තමයි පාවිච්චි කරන්න පුළුවන් වුණේ. ඉතින් මේ ෆෝන් එකේ බැටරිය 100%ක්ම charge කරලා Wi-Fi on කරලා අපි වැඩ කරනවා නම් මේ ෆෝන් එකේ බැටරිය 100% ඉඳන් 110 වෙනකන් අඩු වෙන්න පැය 8ක් වගේ කාලයක් යනවා. ඒ කියන්නේ අපිට පැය 8ක් වගේ කාලයක් මේක පාවිච්චි කරගන්න පුළුවන්. ඊළඟට මම මේ ෆෝන් එකේ data on කරලා මේ ෆෝන් එක පාවිච්චි කරලා බලනවා. ඉතින් ඔයාලට පේනවා මේක 140ට අඩු වෙන්න මට ගිහිල්ලා තියෙනවා පැය 3යි විනාඩි 12ක කාලයක්. ඉතින් මේ ෆෝන් එකේ data on කරලා මේකේ බැටරි එක 10%කට අඩු වෙනකම් පාවිච්චි කරොත් අපිට මේ ෆෝන් එක පැය 5යි විනාඩි 40ක් වගේ කාලයක් පාවිච්චි කරගන්න පුළුවන්.
ඊළඟට මම මේ ෆෝන් එකේ data on කරලා මෙන්න මේ PUBG game එක play කරලා බලනවා මේක අපිට කොච්චර වෙලාවක් play කරගන්න පුළුවන්ද කියලා. හරි මම මේ විදිහට මේ ගේම් එක පැයක් සෙල්ලම් කරා. ඉතින් මේකේ බැටරිය 167ක් වෙනකන් අඩු වෙලා තිබ්බා. ඉතින් මේ ෆෝන් එකේ මොබයිල් data වලින් PUBG ගේම් එක ප්ලේ කරනවා නම් සාමාන්‍යයෙන් පැය 3ක් වගේ කාලයක් තමයි මේක ප්ලේ කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට මේ XZ3 ෆෝන් එක ගැන හොඳ අදහසක් ගන්න මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන්න ඇති. එහෙනම් හැම වුණාටත් මේ වගේම තවත් අලුත්ම වීඩියෝ එකකින් එතකම් මං ගිහිල්ලා නම් ඔයාලට සුබම සුබ දවසක්.